ෆැමිලි එකේ ඉතින් ඒ අයියා සෙනිකුම මේ වගේ ජනතාව හිර වෙලා ඉද්දි ගම් වතුරට එයා ගිහිල්ලා තියෙන්නේ පොඩි බෝට්ටුවක තල්ලු කරගෙන ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ කෑම ටික සැර පාරට මේ අසු වී මේ වතුරට වැටිලා. ඊට පස්සේ තමයි එයා කියන්නේ මෙහෙම අපිට උදව් කරන්න බෝට්ටු වලින් කියලා. බෝට්ටු ඉන්න කට්ටිය උදව් කරන්න කියලා. අපි දැන් එයාට සම්පෝස් අයියට කෝල් එකක් ගමු බලන්න. ෆෝන් එක ඔෆ් වෙලා. ඉතින් අපි එයාට වෙනලා කෝල් එකක් ගමු. වීඩියෝ එකක් දාන්නම් මම. ඔයගොල්ලොත් කෝල් එකක් ගන්න එයාට ඕන වෙලාවක WhatsApp නම්බරේ මෙන්න මං දාන්නම්. WhatsApp එකෙන් කෝල් එකක් එන එයාට ගන්න. හරි හොඳ මිනිස්සු ඉන්නේ. ලංකාවට ඔය වගේ දෙයක් කරන්න ඇමතිලා ඔය කෝටිපතිවත් බැස්සේ නෑනේ YouTube එකේ Facebook එකේ ජනප්‍රිය වුණ එක්කෙනා විතරයි ජනතාවට උදව් කරේ..